ලබ්බේ තොයිලේ පොල් මුඩා උද්දනේ පොඩ්ඩයි කිය ගැන කුඩ්ඩා මුන් දන්න මගෙ නෑ බදන් කන පුරුද්දක් ඒ ඔවුන් අතේ හුත්තා කියන ගැන මුද්දක් මොන හුත්තද සුන්න තුලි සුන්න කරන සුන්න චුට්ටක් පුදි උත් කපොති පුත්තා උදේලා තෝනි කල්ල තෝනි කුත්තා දේවදත්ත ක්ලේමින් උළු පුත්තා මන් දෙන ඇත්ත වදන් කටු ඇනි කන් දෙකෙන් තාම බෙරෙයි වගේ පැණි මගේ සින්දු විචාර කරන්න කලින් සැනි පොත් අරන් කියවපන් සාමාන්‍ය දැනීම්. උඹේ කතා වලින් පෙන්නේ මම ඉතින් ඩුබායි සමහරෙකුට වගේ උඹටත් ගොඩක් දුකයි. ඉරිසියාකම උඹේ චරිතෙට බොකයි. ටොකයි මම උඹට දෙන්නේ එක ටොකයි. මං ඇත්ත කිව්වම රිදුනද සුද්දා? දවස් තුනක් මං ගැනම හිතුවද සුද්දා? උඹ දන්න ස්මෝක මම වැල්ලුවා පසුද්දා. උඹ මව වුස්ස පසු පසුද්දාම උඹේ කැරිකම උඹේ හැලි කියා දේවි. මගේ පිරිමිකම මගේ ගෑණි කියා දේවි. උඹේ වදන් ඇයිලා මොන ගෑණි කියා වේලි. මගේ වදන් ඇයිලා උඹේ ගෑණි තිනා වේවි. පිස්සුද හොත්ත ඔබ අතර එන්න කවුද කළේ උත්සාහ? මං ඔන තියෙන උඹව දැන් ඉන්න තැනින් උඩට උස්සා. අතන මෙතන විවේචනය කරන උඹ නම් පුන්සා. මං කුඩ්ඩ ලෝකේ වටේ දුවන්න පුළුවන් උඹ තුස්සා. මං කුඩ්ඩා. උඹ දෙදි තුප්පා දැන් ඉන්නේ වගේ සුද්දා. උන් මට කියන්නේ කුඩ්ඩා. පටන් ගත්තා යුද්ධ සෙල්ලම කරනවා සුද්ද. ලක්ෂ ගණන් හම්බ කරන කුඩ්ඩා. අලුත් අවුරුද්ද ස්මෝක වෙලා රුද්‍ර. ලංකාව හොල්ලපු කුඩ්ඩා. උඹේ ඔය මුද්ද කියාගනි හුත්ත. සෙල්ලම කුඩ්ඩු කරනවා අද කුඩ්ඩා. වදන දැන් මේ සැනි දැන දුන්දා. දැන් කපේන කොක් කියන කෝක කමින් කුක්කා. ඔක තමයි මට ගන්න ඕනුනේ..